පහුගිය කාලය තුල ශ්‍රී ලංකා නිදහස් පක්ෂය තීන්දුවක් නැතුව හිටියේ. වෙනම අපේක්ෂකයෙක් ඉදිරිපත් කරෙත් නැහැ. කාටද සහය දෙන්න කියලා තීන්දුවකුත් නැතුව තමයි හිටියේ. ඒ අවසානයේදී ශ්‍රී ලංකා නිදහස් පක්ෂයත් ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණත් එකට එකතු වුණා. ඉතින් මේක අලුත් දෙයක් නෙමෙයි. ඇත්තටම මෙතන සිද්ධ වුණේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ශ්‍රී ලංකා පවුල් පාලනයත් එක්ක එකතු වුණා. බණ්ඩාරනායක පවුල් පාලනය රාජපක්ෂ පවුල් පාලනයට රූපාන්තරණය වුණා. ඉතින් අද ශ්‍රී ලංකා නිදහස් පාක්ෂිකයන්ට හාපුරා කියලා කියන්න තමන්ගේ අනන්‍ය වෙච්ච පක්ෂයක් නැහැ. එය දැන් රාජපක්ෂ පාලනයේ ඇතුලේ දිය වෙලා බොඳ වෙලා ඒක ඇතුළට රිංගලා ඉවරයි.